සුබ දවසක් කියලා පිළිගන්නවා වීඩියෝ එකට. ඉතින් ඔයාලා අදත් මේ එකතු වෙලා ඉන්නේ Click BTC කියන YouTube channel එකත් එක්ක. ඉතින් මං අද වීඩියෝ එකෙන් කතා කරන්න යන්නේ මෙන්න මේ Star Click කියන වෙබ්සයිට් එක ගැන. ඉතින් මේ Star Click කියන වෙබ්සයිට් එක ගැන ඔයාලා අහලා ඇති. ඉතින් මේක ඇඩ් ක්ලික් කරලා මුදල් උපයන්න පුළුවන් ගොඩක් පරණ වෙබ්සයිට් එකක්. ඉතින් මේකේ තියෙන ප්‍රශ්නේ තමා ඇත්තටම ඇඩ් ක්ලික් කරලා මේකෙන් මුදල් උපයන්න පුළුවන්ද? ඉතින් මේකට උත්තරයක් දුන්නොත් ඒකට උත්තරේ තමා ඔව්. හැබැයි මේකෙන් හැමෝටම මුදල් උපයන්න බෑ. ඒ කියන්නේ ෆ්‍රී වැඩ කරන මෙම්බර් කෙනෙකුට මේකේ මුදල් උපයන්න බෑ. ඉතින් මේකේ මුදල් උපයන්න පුළුවන් වෙන්නේ මේක ගොඩක් රෙෆරල් කරන්න පුළුවන් කෙනෙකුට සහ මෙයාලගේ මේ තියෙන මෙම්බර්ෂිප් බයි කරන්න පුළුවන් කෙනෙකුට. ඉතින් මෙම්බර්ෂිප් බයි කරත් සමහර අවස්ථාවල මෙයාලගේ මුදල් ලැබෙන්නේ නැති අවස්ථාවල් තිබිලා තියෙනවා. ඉතින් මෙයාලගේ ෆ්‍රී මෙම්බර්ෂිප් එකේ බලා ගන්න පුළුවන් වෙන්නේ දවසට ඇඩ්ස් 8ක් තියෙනවා. මේ ඇඩ් 8 ක්ලික් කරන්න. ඉතින් ෆ්‍රී වැඩ කරන කෙනෙකුට මේ ඇඩ් 8 ක්ලික් කරලා මෙයාලගේ මෙම්බර්ෂිප් එකක් බයි කරන්න නම් මාස 8ක් 9ක්වත් යනවා. ඉතින් මේ වෙබ්සයිට් එක ගොඩක් පරණ නිසා මේකේ තියෙන රිවිව්ස් ගොඩක් හොඳ නිසා ගොඩක් අය මේක කරන්න පෙළඹෙනවා. ඉතින් මට කියන්න තියෙන්නේ ඔයාලගේ කාලේ අපරාධ කියලා. මේකෙන් අපිට පේමන්ට් එකක් ගන්න පුළුවන් වෙයි කියලා කිසිම ෂුවර් එකක් නෑ. ඉතින් මේකේ තියෙන මෙම්බර්ෂිප්ස් ගැන කතා කරනවා නම් ඔයාලට මේ ගෝල්ඩ් මෙම්බර්ෂිප් එක ගන්න ඩොලර් 20ක් යනවා. ඉතින් මම නම් කියන්නේ මේවැ සල්ලි දාලා නිකන් අපතේ යවා ගන්න එපා කියලා. මොකද කිසිම ෂුවර් එකක් නෑ. ඉතින් මම මේ වීඩියෝ එක කරන්න හේතුව වෙන්නේ ගොඩක් තැන්වල කියනවා මේ සයිට් එක හරහා ලොකු මුදලක් උපයන්න පුළුවන් කියලා. ඉතින් එහෙම මුදල් උපයන්න බෑ මේ සයිට් එකෙන්. ෆ්‍රී වැඩ කරන කෙනෙකුට නම් මේ සයිට් එකෙන් කිසිම මුදලක් හොයාගන්න ලැබෙන්නේ නෑ. ඉතින් ඔය අලුතෙන් එන කට්ටිය තමා ගොඩක්ම මේවා කරන්න පෙළඹෙන්නේ. ඉතින් ඔයාලගේ කාලය සහ ඔයාලගේ ඩේටා ගොඩක් අපරාධේ. ඉතින් ඇඩ් ක්ලික් කරලා මුදල් උපයන්න පුළුවන් මීට වඩා හොඳ ඇත්තටම පේමන්ට් කරන වෙබ්සයිට් තියෙනවා. ඉතින් මුලින්ම කියන්න ඕන මේ ඇඩ් ක්ලික් කරන වෙබ්සයිට් වලින් ඔයාලට ලක්ෂ ගණන් හොයන්න බෑ. පොඩි ගාණක් හොයාගන්න පුළුවන්. ඉතින් ඒ වගේ මුදල් හොයන්න පුළුවන් වෙබ්සයිට් ගැන වීඩියෝස් මම ඉදිරියට අරන් එන්නම්. ඉතින් දැනට මේ Star Click website එකේ වැඩ කරගෙන යන කෙනෙක් ඉන්නවා නම් ඔයාලගේ එක්ස්පීරියන්ස් එක කොහොමද කියලා පහලින් කමෙන්ට් කරගෙන යන්න. ඉතින් ඔයාලට විත්ඩ්‍රෝ ගන්න පුළුවන් වුණාද කියලත් පහලින් කමෙන්ට් කරගෙන යන්න. ඉතින් වීඩියෝ එක ගැන මොකද හිතෙන්නේ? වීඩියෝ එක හොඳ නම් අනිවාර්යයෙන්ම වීඩියෝ එකට ලයික් එකක් දාන්න, ඔයාලගේ යාළුවන්ට බලන්නත් ෂෙයා කරන්න. ඉතින් මං අද මේ වීඩියෝ එක මෙතනින් ඉවර කරනවා. ඉතින් මගේ channel එකේ තියෙන අනිත් වීඩියෝසුත් බලන්න කියලා ආරාධනා කරනවා. ඉතින් මං මගේ Telegram channel එකේ link එකත් පහලින් දාලා තියන්නම්. ඔයාලා ඒකටත් join වෙන්න. ඒකේ මම අලුතෙන් වෙන මුදල් උපයන්න පුළුවන් අවස්ථාවන් ගැන ඉක්මනින්ම අප්ඩේට් කරනවා. ඉතින් ඊළඟ වීඩියෝ එකෙන් නැවත හමු වෙන තුරු සුබ දවසක්.